ප්‍රේමණීය ආදරේ උදාවුණු පෙබරවාරි මාසයේ ලස්සනම දවස ඒ තමයි ඔබ වෙනුවෙන් ගුණ ආදරවන්තින්ගේ දිනය මේ ආදරවන්තින්ගේ දිනය කියන්නේ ඇත්තටම අපි මොනතරම් ප්‍රශ්න බාධක තිබුණත් අපි බොහෝ දිනක් උත්සාහ කරනවා ආදරවන්තින්ගේ දිනය සමරන්න ඉතින් ආදරවන්තින්ගේ දිනය සමරන ආදරණීය ඕගොල්ලන්ට ලස්සනම ලස්සන තිලිනයක් දෙන්න මියුසික් සී අපි හිතුවා මේ ප්‍රේමණීය ආදරේ ප්‍රේමණීය ආදරේ आदरे के आदरणीय वेणुमें आदरणीय दवसे अभी दिन में आदरणीय तेलने आदरणी उप वेणुम अभी नव परपुरे दक्ष जनप्रिय गायन शिल्पी आराधना करवागे वेणुम तब दक्ष गायक नव परपुरे बहुत दिन आदरे आदरणीय संगीत अध्यक्ष अभी आराधना कर तारु मेधवासल बहु जनप्रिय बहु आदरे आदरणीय गायन शिल्पी इतना अंत दवा तार सूदान बेलो होगे हकिया होगी दक्षता प्रेमणीय आदर हर आदरणीय इंदिर पत्के मत की जाली रोशन आई बन जाली जाली के तुम हर अंदर मूना बहुत से बहुत दिन आदरे आदरणीय गायन शिल्पी को नवर प्रिय दक्ष संगीत अध्यक्ष अभी मेदीन तेक् इधरियामु प्रेमणीय आदर तेक् मेवागे लसन लसन म्यूजि प्रोग्रम दिखट बड़ा आराधना कर म्यूजिक चानल सब्सक्राइब करना सुविशेष सिद्धवेनोतारु मुखद तारे अलुत मलुत गीते अद दवसदी मे आदरणीय बेटान प्रेमणीय आदर हर ओह बलाप्रो ओगोल तक अब तारे अलुत मलुत गीते बलला गीते कथाकर से दोड़वाने आहन आसाई सुंदरिये मंगागरे लसन गीत मोहन पुदे हम सुंदर हित तारु कौद मे गीते कौद संगीत अध्यक्ष अय मेक लिवे कृषांति राजपक्ष मट मुल मुन गहन फेसबुक अर्ह एक हूनगन कथाकल यागे लिव पलवीन सिंधु मेके संगीत अध्यक्ष करे अपे कंदूडर दक्ष संगीत अध्यक्ष करे दमिंद राजपक्ष
अत्र गीते कोहमद निर्माण वेन्नीकिन हर सुंदर कथा तीन इधे अत्र गीत रचकाव्य तार मुनगहनी फेसबुक इध मम इतने मे निर्माण पलवीन गीते इध मे हम वीम मे बंदीम एक् गोड़ने अरे अपूर्व गीत मे वे तब सिंधु बहुमे तार गायन बलापुर इन अभी तेक मे प्रेमणीय आदर प्रेमणीय आदर प्रेम ऐम तंग आदर की अभी बहुत दिन आदर प्रियकंडी मित्र मैं मे हिंदम बेन्न मैं प्रेम आदर बुड़ा निर्माण वाले वस्तु इधर प्रेम हिमंत तंग आदर तब तपुर गीत गायना तार बलापुर इन ऐना गीत आपटे सिहिन विजिते सरन्ने सदा हमुवन्न पियवी विजिते जीविते सिहिन विजिते सरन्ने सदा हमुवन्न पियवी विजिते जीविते हिमवते सिसिला ओबाई सितमी वनमाले सुवंग ओबाई सितमी सतुटु पिरिसागरे चंदकन ओबाई आदरे सिहिन विजिते सरन्ने सदा हमुवन्न पियरी विजिते जीविते सिहिन विजिते सरन्ने सदा हमुवन्न पियरी विजिते जीविते नियमय थारू अभी बहुत दिन आदर आदरणीय गायन शिल्पी एक प्रिया सूर्यसेन महात्म्य के अन्य दिंगे तुम आनंद गीत एक गायन करे महिंद्र तारू गीत साधारण इष्टकना ओम मीन पिते मे प्रेमणीय आदर प्रेमणीय आदर मेसिते मेसिते रि रूबाई मेसिते इन अभी बहुत दिन गीत रूपे इन अभी रूप आदर करो आस करो इन मैं तारों की इलाके गीते अत्र अद्की मग्गन मे गीत लिया तारू अब नवपरपुरी दक्ष गायन शिल्पी इवागे पदराचकी चंदन प्रसाद इन अभी ना गीते अहाल पड़ा कथा के तार मैं कथा के गीते यान अभी गीते पश्चिम कथा भाट मुन हाँ अभी ना गीते अहाल गीते कथा कर मे गीते तीनों कथा कर बहुत देवा रंदिसने ओबगे माई मा प्रिय हदवते रंदिसने ओबगे माई मा प्रिय मेसिते रंदिरु ओबाई मेसिते रंदिरु ओबाई मेसिते अत्तुब मापिये इतरंदुना सिहिने किन
දිනට ආලය මෝරා මා සිතේ සිත සිහින ආදරෙන් ස්පියන් වසයින් උබයි තින් දැස් මානයේ ඔබේ රූ ළඟින් මේ සිතේ රැඳිරු ඔබයි මේ සිතේ තරු ඇත්තටම මේක මේ අපි මුලින්ම සඳහන් කරා මේක ගීතේ රචනය කරන්නේ චන්දන ප්‍රසාද් මේක චන්දනගේ අත්දැකීමක්ද එහෙම නැත්නම් මේක ඔබේ අත්දැකීමක්ද ඔයයි ඇත්තම ඒක චන්දනයගේ අත්දැකීමක්ද දන්නේ නැහැ මොකද එයා ලියලා දුන්නා ලිරික්ස් ටික දැක්කට පස්සේ ආසයි හිතුණා එහෙම තමයි ඒක නිර්මාණය වුණේ දැන් ඒකේ ලස්සන මියුසික් වීඩියෝ එකක් තියෙනවා බලන්න පුළුවන් මේ දවස්වල YouTube එකේ යනවා තරු කවුද මේ ගීතේ මේ සංගීත නිර්මාණය කරන්නේ එකයි නිර්මාණය කරේ මගේ කලින් සින්දුවම නිර්මාණය කරපු දමින්ද රාජපක්ෂ අයියම තමයි ඒකත් සංගීත අධ්‍යක්ෂණය කළා දුන්නේ අද දවසේ ආදරයේ සමරන ප්‍රේමණී ආදරිත එක්ක එකතුලා ඉන්න අපිට මම හිතන අපේ මේ අත්දැකීම සුවිශේෂයක් වෙයි කියලා ඉතින් අතන තව මේ වගේ ගීත කීපයක් තව ගායනා කරන්න තියෙනවා ඉතින් මේ වගේ සංගීත වැඩසටහන් හැමදාම බලන්න ආරාධනා කරනවා මියුසික් සී අපේ YouTube නාලිකාව අතම subscribe කරලා එකතු වෙන්න කියලා ඉතින් තවත් ගීතයක් ගායනා කරන තාරු බලාපොරොත්තුෙන් ඉන්නවා මොකද්ද තාරු අපි ඊළඟට කියන ගීතේ අයියේ ළඟට තෝරගෙන තියෙන්නේ කවුරුත් ආදරය කරන දක්ෂ කලාකරුවෙක් හදරේ රජ්ජුරුව කියන්නේ අජිත් මුතුකුමාරණ එතුමාගේ හවස පන්තිර ගීතය තමයි තෝරගෙන තියෙන්නේ. ඔය අතරමේ ගීතේ මම හිතන අපි බොහෝ දෙනෙක්ගේ හදවත්වල තියෙන ගීතයක්. විශේෂයෙන්ම ආදරය කරන ඔයගලන්ගේ. එහෙනම් අපි ගීතේ අහලා කහපව් කතා බහ කරමු. හවස පන්තියට සුමඳ අරන්නේ පුංචි කිරිල්ලියේ ඔයාට ආදරෙයිනේ මම හවස පන්තියට සුමඳ අරන්නේ පුංචි කිරිල්ලියේ ඔයාට ආදරෙයිනේ මම
සඳක් වී සුනිහස ඔබ අරගෙන එවි රෝස කපුල පාට වැටේවි හිනා වෙන්න අහිංසකාවි හිනා වෙන්න අහිංසකාවි හවස පන්තියට සුවඳ අරන්නේ උන්ති කිරිලියේ ඔයාට ආදරෙයිනේ මම හවස පන්තියට සුවඳ අරන්නේ උන්ති කිරිලියේ ඔයාට ආදරෙයිනේ මම ආදරණීය ඔබ වෙනුවෙන් වෙනු ආදරණීය හොරා ප්‍රේමණීය ආදරෙත් එක්ක තමයි එකතුලා ඉන්නේ. ඉතින් තවත් තාරුගේ ලස්සනම ලස්සන ගීතයක් තියෙනවා ඔබ වෙනුවෙන් සූදානම් කරගෙන. ඉතින් ඒ වගේම තමයි මතක් කිරීමක් කරන්න තියෙන ඔබ තවමත් අපේ Music C YouTube නාලිකාව subscribe කරලා නැත්නම් අදම subscribe කරලා එකතු වෙන්න. මේ වගේ ලස්සනම ලස්සන සංගීත රසයන් බොහොමයක් ඔන්න ඔබට ඉදිරියේදී බලන්න හැකියාව තියෙනවා. ප්‍රේමණීය ආදරය හැඩ කරන අපේ ආදරණීය හිතවතා ජාලිය ජාලිය එක්කත් පොඩ්ඩක් කතා කරන්න හිතෙන මොකද ජාලිය කියන්නේ ඇත්තටම අපේ නවපරපුරේ දක්ෂ ගායන ශිල්පියෙක් වගේම දක්ෂ සංගීත අධ්‍යක්ෂකවරේ. ජාලිය මොනවද ඉදිරි සංගීත පැත්තෙන් තියෙන බලාපොරොත්තු? ඔව් අය ඇත්තටම මේ දවස්වල මගේ සංගීත කණ්ඩායම පිරිමතලාව නිග්‍රෝ ෆ්ලෑෂ් සංගීත කණ්ඩායමේ වැඩ කටයුතු ටිකක් කරගෙන යනවා. ඒ අතරේ චන්දන ප්‍රසාද් අයියාගේ Music C නාලිකාවත් එක්ක වැඩ කටයුතු ටිකක් කරගෙන යනවා. ඉතින් මේ අතරේ වාරයේදී මගේ රාජකාරී ජීවිතය මාරස්සන ප්‍රාදේශීය රෝහලේ සංවර්ධන නිලධාරීවරයා වශයෙන් කටයුතු කරගෙන යනවා. ඒ අතර වාරයේදී නලින්ද රණසිංහ ප්‍රධාන එන්ජොයි සංගීත කණ්ඩායමෙත් වැඩ කටයුතු ටිකක් කරගෙන යනවා. ඉතින් මේ සියලුම කටයුතුත් එක්ක තමයි මේ දිනවල කාලය ගත වෙන්නේ. ජාලි සුබපත්න ඔබේ සියලු සංගීත කටයුතු සර්වප්‍රකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා. ඔන්න ඒ වගේම තමයි ප්‍රේමණීය ආදරෙත් එක්ක එක දවසක් දවසේදී ඔබව රස කරන අපේ තාරු වෙනේන ඔබට තියෙන යුතුයකමක් ඉදු කරන්න. ඒ තමයි ලංකාවේ පළමු වරට නොබෝ දිනකදී පැවැත්වෙනවා එලිමහන් ප්‍රසංග වේදිකාවේ අපේ ආදරණීය ශිල්පීන් ශිල්පිනියන් වෙනුවෙන් සම්මාන ප්‍රදාන උත්සවය. ඉතින් රූණද අපේ තාරු එහෙයි නැගියන ගායකයා කැටකරියක ඔන්න ඉදිරියෙම ඉන්න. ඉතින් ඔබටත් පුළුවන් අවස්ථාවක් තියෙනවා තාරු වෙනුවෙන් ඔබේ මනාපය පළ කරන්න. තාරු කොහොමද අපි මනාපය පළ කර යුත්තේ? ඔව්යි මගේ අංක 77 ඩයලොග් වලින් SMS කරනවා නම් R හිස්තනක් AR හිස්තනක් අංක 77 යොදලා 56 66ටද වෙනත් ඕනෑම දුරකථන ජාලයකින් 0744 23 23 23 හැකිතාක් SMS කරන්න කියලා හැමෝගෙම ඉල්ලනවා. ඉතින් ඔන්න ඔබටත් අවස්ථාවක් තියෙනවා අපේ තාරු ජයසිංහ වෙනුවෙන් ඔබේ මනාපය පළ කරන්න. තාරු ලංකාවේ ජනප්‍රියම නැගෙන ගායකයා බවටපත් කරන ඔන්න ඔබට අවස්ථාවක් තියෙනවා. ප්‍රේමණීය ආදරේ ජාලි ඇත්තටම අපේ ප්‍රේමණීය ආදරෙත් එක්ක එකතු වෙලා ඉන්න අපේ ආදරණීය ඔබ වෙනුවෙන් තාරු ගීත බොහොමයක් ගායනා කළා. ඉතින් සිළු ගීත ඇත්තටම තාරුගේම නෙවෙයි ඔබ බොහෝ සෙයින් ආදරය කරන ආදරණීය ගායන ශිල්පීන්ගේ, ඔබ බොහෝ සෙයින් ආදරය කරන සංගීත වේදීන්ගේ, ඔබ බොහෝ සෙයින් ආදරය කරන පද රචකයන්ගේ සිංදු බොහොමයක් අද දවසේදී අපි ගායනා කරා ඔබ වෙනුවෙන්. ඉතින් ඇත්තටම මේ ඔබේ රසවින්දනය වගේම ඔවුන්ට කරන උපහාරයක් විදිහට. ඉතින් ඒ වගේම තමයි සඳහන් කළ යුතුයි මෙවැනි වැඩසටහන් හැමදාම බලන්න මම මුලින් කියෝ වගේ අදම අපේ Music C YouTube නාලිකාව subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මේ වගේ වැඩසටහන් බොහොමයක් ඉදිරියේදීත් ඔබට තිළින කරන්න අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් අද දවසේදී අපේ වැඩසටහන් රසවත් කරන්න අපිත් එක්ක එකතු වුණ අපේ ආදරණීය ගායන ශිල්පියා නවපරපුරේ බොහෝ දෙනෙක් ආදරය කරන දක්ෂම ගායන ශිල්පියෙක් තාරු ජයසිංහ. තාරු බොහොම ස්තුතියි. ඒ වගේම අපේ ආදරණීය ගායකයාණන්, ඒ වගේම ආදරණීය සංගීතවේදියා ජාලිය නිරෝෂන්. ඉතින් ඔබටත් බොහොම ස්තුතියි. ඉතින් මෙවැනි වැඩසටහනින් අපි ආපහු හමු වෙමු. ඒ වගේම තමයි මතක් කළ යුතු නැවත වාරයක් ඔබට කියන්නේ නිරන්තරයෙන්ම ඉන්න Music C YouTube නාලිකාවත් එක්ක. එහෙමනම් අපි යමු අපේ අවසාන ගීතයට. ආදරේට හාදුවක් තරම් ලෝකෙම නෑ තුන් වෙන දෙයක්. ජීවිතයේ පළමු පෙම තරම් කාටත් නෑ මතක් වෙන යමක්.
ආදරේට හාදුවක් තරම් ලෝකෙම නෑ උතුම් වෙන දෙයක් ජීවිතයේ පළමු පෙම තරම් කාටත් නෑ මතක් වෙන යමක් පාසල් ප්‍රේමය සනාතන මතකයේ සිහිවේ විසුන්දර තාමත් හදවතේ ගැඹුරෙම කුළුඳුල් ප්‍රේමයයි පෙම්බර ආදරේට හාදුවක් තරම් ලෝකෙම නෑ උතුම් වෙන දෙයක් ජීවිතයේ පළමු පෙම තරම් කාටත් නෑ මතක් වෙන යමක් නාඹර අතීතෙක හසරැලි හමුවේ විමල් බර කාගෙත් යව්වනේ සිහිනය කුළුඳුල් ප්‍රේමයයි සුන්දර ආදරේට හාදුවක් තරම් ලෝකෙම නෑ උතුම් වෙන දෙයක් ජීවිතයේ පළමු පෙම තරම් කාටත් නෑ මතක් වෙන යමක් ආදරේට හාදුවක් තරම් ලෝකෙම නෑ උතුම් වෙන දෙයක් ජීවිතයේ පළමු පෙම තරම් කාටත් නෑ මතක් වෙන යමක්